කරපු හැමදේම අසාර්ථකයි ඒක මගේ දෛවේ. පණ පිටින් පණ දුන්නා තුන්ගේ කුලේ නයිවේ. වටලා අඩියට කර්මෙ ගිය හයිවේ. මම මොන තරම් කෑ ගැව්වත් අම්මගේ නෑ වෛරේ. බැඳීම් ඔව් පපුවට ඇන දුර ඉද්දි නොදන්නවා වුණා තමා මතක් වුණා කද්දිත්. වෙලුණු තුවාල පැරුණා ඒකිත් යද්දිත් අප්‍රකාශි හැඟුම් ගොඩක් හිතේ ගිනි ගද්දිත්. මිනිස්සෙක් මලවුන් වගේමයි කිසිවක් නෑ මතක. බලන්නේ අනුන්ගේ පණින් එළි යන අත්තක. කාටවත් තිබ්බේ නෑ හිතේ තිබ්බොත් මිස දත්තක. බෙදලා තියලා වල අම්මා කෑවා දන් කුඩ බත්තක. මම බාධාවක් කියලා දැනු තැන අයින් වුණා. ආදරේ නැති උන්ම හිතේ ඇවිත් සයින් වුණා. කෙලවෙද්දි මට මිනිස්සුන්ට ඉබේ වයින් වුණා. මට මෙහෙම රයිම් වුණා පැත්තකට අයින් වුණා. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ ආයේ ආයේ, අම්මා විතරයි දුන්නේ ආදරේ. දන්න ගැව්වා කර්මෙ ඉදිරියේ මව පලා උල්ලා ධර්මේ. පිටින් හොඳයි නැති තැන වෙනස් කළා වර්ණේ. කරපු කියපු දේවල් මතක් වුණා ළඟ මරණේ. අඩිය අඩිය ගානේ කම් කටොල්ලු කඳු තරණේ. බිඳුනා හීනත් ඔව් සද්දෙත් නැති වුණා. ඒත් කම්පනේ අමාරු වුණා දරා ගන්න. ඒ මිනිස්සු හැදුවේ මාව මරා ගන්න. අම්මේ පුළුවන් නම් ආයෙමත් මාව බදා ගන්න. සමහර අත්දැකීම් ජීවිතේදී වැදුනා රිදෙන්නම. ආස කළේ හැමදාම හැමදේම මිදෙන්නම. මග හැරුණොතින් අපරාධ කියා දැනෙදිම යන්න ගියා මිනිස්සුම මං බලන් ඉදිද්දි මං බලන් වුණා යාළුවෙක්ගේ නිසල වූ මල කඳක්. යථාර්ථය තේරුම් ගත්තා කර්මෙට නෑ පණ හතක්. අවබෝධයෙන් ලෝකෙ දැක්ක තරුණ කාලෙම හරි අඩක්. මං තනි කෙලි මනුස්සයෙක් කොටු යොනි මඩක්. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ ආයේ ආයේ, අම්මා විතරයි දුන්නේ ආදරේ. හැරෙන්න බෑ ජීවිතේ, තවත් නම් බෑ මේ වගේ. රවට්ටන්න බෑ.